Hello guys, උදේ නැගිට්ට ගමන් මුලින්ම මං කරන එක තමා අද ටැංක් එකේ පොඩි වෙනස්කම් ටිකක් කරන්න හිතාගෙන ඉන්නවා. මොකද මේකේ දැන් ඇල්ගීත් ගොඩක් බෝ වෙලා තියෙනවා. ඒ වගේම ඔයාලට පේනවා මාළුත් දැන් ගොඩක් ලොකුයි. ඔයාලට පේනවා මෙතන ඒන්ජල් දෙන්න මම අයින් කරන්න හිතාගෙන ඉන්නවා. මොකද මේ ටැංකි ඉඩ මදි මෙයාලා තව ලොකු වෙන හින්දා. ඊට පස්සේ ඔයාලට පේනවා මේ අමුතු මාළුවෙක් ඉන්නවා. එයාවත් අයින් කරන්න ඕනි අනිවාර්යෙන්. මොකද එයා අනිත් මාළුන්ට මාර වදයක් දෙන්නේ. මගේ ගෝල්ඩ් ෆිෂ් කෙනෙක් හිටියා. එයාගේ ඇස් දෙකත් එයා ඩැමේජ් කරලා තිබ්බා සෑහෙන්න. ඒ නිසා අනිත් මාළුන්ටත් ප්‍රශ්නයක් වෙන නිසා මෙයාව අයින් කරනවා. සහ තියෙන මේ සෙටප් එක සම්පූර්ණයෙන්ම වෙනස් කරන්න හිතාගෙන ඉන්නවා. මොකද මේකේ ඊට මදි කේස් එකක් වගේ තියෙන අනුබියස් වල ටික ටිකක් ඉස්සරහට අරගෙන අපි බලමු කොහොමද වෙනස් වෙන්නේ කියලා. තව මාළු සෙට් එකක් ගෙන්නත් ඕන. මොකද මෙයාලා මේ ටැංක් එකේ ඉන්න මාළු වෙනස් කරන නිසා මං බැලුවේ ගොඩක් චූටි මාළු ගේන්න මේ ටැංක් එකේ ඊට මදි නැත්තන් එයාලට පීනන්න එහෙම. අපි බලමු කොහොමද අප්ග්‍රේඩ් එක වෙන්නේ කියලා. ආරාධනා කරනවා දිගටම මාත් එක්ක රැඳිලා ඉන්න කියලා. අපි බලමු ඉස්සරහට සුපිරි වීඩියෝ සෙට් එකක් ගේන්න බලාපොරොත්තු වෙනවා. අපි බලමු ඉස්සරහට මොකද වෙන්නේ කියලා.